మహాకారుణిక పరమదయాబర పరమ పవిత్ర పరమజ్ఞాన అల్లాహు సుబహాను తాలాట సియలుమ ప్రశసుం సహా ప్రశంసా హిమివేవా అల్హమ్దులిల్లా. అల్లాగే అసీమిత ఆశీర్వాద్యత్ అపరిమిత అభివృద్ధియత్ ముహమ్మద్ నబీ ఉతుమానంటత్ ఎతుమానంగే ఆదర్శ మగపెన్మి అనుగమనేకరమిన్ జీవత్తును ఎతుమానంగే జ్ఞాతింటత్ ముహమ్మద్ నబితుమానంగే మిత్తవరుణ్సే హందిను సహాబీవరుంటత్ మెలోవే జీవత్తును జీవత్వమిన్ సిటిన జీవత్ వీమట సిటిన సియలుమ పింగ్వతుంటత్ హిమివేవా. అదదిన మెమ మింబరే సిట ఒబలా సమగ తరుణ కమ సంబంధ ఎసేనెత్తాం ఆకర్షణీయ తరుణ పరపురాక్ గుడనగీమ సంబంధ యాం కిసి కరుణుత్కీపయాక్ హోమారు కరగనీమట మమ సూదానం వెమి. మీట కలింగ్ అల్లాహు సుబహాను తాలాగే అనపణత్ మతక్కరమిన్ సిహికరమిన్ జీవితే సీలుమ అవస్థావన్హి ఏకరాశి కరగనమిన్ జీవత్వనమిన్ ప్రతమేన్ మటత్ ఇన్ అనతుర్వ ఒబ సేలు దినాటత్ మా మతక్కర సిటిమి. అల్లాహు సుబహాను తాలాగే గతి అని అల్లాహు సుబహాను తాలా సూరతుల్ కహఫ్ పరిచ్ఛేదే దహతున్విని వాక్యే నహను నకుస్సు అలైక నబహుం బిల్ హక్ ఇన్నహుం ఫిత్యతున్ ఆమను బిరబ్బిహిం వదిద్నాహుం హుదా. అపి ఒబలాట సత్య కథావాక్ హెలిదరౌ కిరీమట సూదానం వెము. ఎమ సత్య కథావనాం ఇన్నహుం ఫిత్యతున్ ఆమను బిరబ్బిహిం వదిద్నాహుం హుదా. ఒవున్ అల్లా కరహి అధిక లెస విశ్వాస కరగత్ తరుణ పిరిసక్ ఎమనిసా వదిద్నాహుం హుదా అపి ఒవుంట అదాల మగ పెన్వీమ అపి తహవరు కెలము యనువెంగ్ అల్లాహు సుబహానహు తాలా అపట ప్రకాశ కర్ణవ. మేమ అల్ ఖురాని వాక్యహరహ అల్లాహు సుబహానహు తాలా అపట మతక్కరదిన పాడమతమాయి ఇతిహాసేట అదాల సిద్ధియక్ మతక్కరమిన్ ఏ సిద్ధ్యహరహ అప్పట లెబన పాడమ సంబంధ అల్లాహు సుబహానహు తాలా మేమ అల్ ఖురాని వాక్యహరహ అపట మతక్కిరి మక్కరణవ. ఏతమాయి విశేషం తరుణ పరపురట అల్లాహు సుబహానహు తాలా దిన విశేషమ పనివిడేతమాయి ఒబలా జీవత్తిన పరిసరయ ఒబలా జీవత్తిన ప్రాదేశ ఒబలాగే హెసరీం వల్ట ఎం కిసి ఆకారేకింగ్ హాని అక్క అతికరణవానా ఎసేనెత్తాం బియబెతివ అల్లాహు సుబహానహు తాలాట సంపూర్ణమ శ్రద్ధావ ఇద్రిపత్కరణ బరి వాతావరణే కొబలా జీవత్తెనువానా ఏమ వాతావరణే ఏమ పరిసరే ఒబలా అతహర దమా ఒబలాట సుదుసు కీకరువ సిల్వత్ జీవిత పవత్వాగిన యాయుతూ పరిసరేకట ఒబలా అన్నకిన పనివిడేతమాయి మిమ సిద్ధియ మతక్రమింగ్ అల్లాహు సుబహానహు తాలా తరుణ పరపురట దిన పనివిడే అల్లాహు సుబహానహు తాలాగే గతియని అపి దన్నవా ఇతిహాసే పురామ తరుణ పరంపరావట తీయన్నే ఇతామత్మ వెదగత్మ స్థానయక్ సామాన్యం అపి తరుణయాన్గిన కథాకరద్ది వివిధాకార అదహస్ ఏ తరుణయాన్ సంబంధ అపి కియనవా విశేషం తరుణయాన్కి అన్నే కునాటు ఒకట సమాన పెరిసక్ ఓనేమ దయక్ ఓనేమ విలావకట ఓనేమ ఆకారేట కరణ ఇదిరిపత్వన అధివేగి బలయక్కేలత్ అపి తరుణ్యాన్వ హనవ. ఏ వగేమ తరుణ కమకి అద్ది జీవితే సదురుతమ లస్సనమ మనహరమ వెడియన్మ ఆకర్షవత్ స్థానయక్ భవ జీవితే అధియరయక్ భవ
අපි එම තරුණකම පිළිගන්නවා. ඒ වගේම තරුණකම කියන්නේ අන් ජීවිතයට අදාළ අවදි සියල්ලකටම වඩා ඉතාමත්ම මනහර අවදියක් කියලත් අපි හැමෝම පිළිගන්නවා. ඒ වගේම චමත්කාර ජනක කාලයක් වෙලාවක් යම්කිසි මිනිහෙකුගේ ජීවිතයට ලැබෙනවා නම් එය තරුණ ජීවිතය කියලා අපි හැමෝම විශ්වාස කරනවා. නමුත් අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියෙනි මේ චමත්කාරකම මේ මනහර තත්වය මෙම කුණාටුව වේගය වැඩිවීම නිසා සමහර විට එම තරුණ පරම්පරාව තරුණ පරපුර තමන්ගේ අදිෂ්ඨානවලින් ඉවත් වෙලා තමන්ගේ ඉලක්කයෙන් ඈත් වෙලා ජීවත් වෙලා තමන්ටත් සමාජයටත් කිසිසේත්ම කිසිම ඵල ප්‍රයෝජනයක් නැති පරපුරක් බවට පරිවර්තනය වෙනවා. එවැනි පරපුරකට ඉස්ලාම් කිසිසේත්ම අනුබලය ලබා දෙන්නේ නැහැ. ඒ නිසා මේ තරුණ පරපුර සම්බන්ධ විශිෂ්ට අවධානමක් යොමු කරලා මේ තරුණයන්ව සැමදා මඟ පෙන්වීම යටතේ තබා ගැනීමට අදාළ සියලුම කරුණු අල් කුරානයේ හරහා නබිතුමාණන්ගේ මාර්ගය හරහා අපට ලැබිලා තිනවා. අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියෙනි එයට හේතුව තමයි මේ තරුණ පරම්පරාව අදිස්ථාන කරගෙන අද සියලු දෙනාම තමන්ගේ රාජකාරී කටයුතු වලට නියැලෙ වෙනවා. විශේෂයෙන් අපි දන්නවා දේශපාලකයන් සමහර ආගමික නායකයන් කියා ගන්න සමහර උදවිය පූජකවරුන් කියා ගන්න සමහර උදවිය මෙම තරුණකම මෙම තරුණ ජවය මෙම තරුණ බලය අපයෝජනයට පත් කරමින් අවභාවිතා කරමින් තමන්ගේ කෙටි අරමුණු ඉෂ්ට කර ගැනීමට තමන්ගේ යටි අරමුණු ඉෂ්ට කර ගැනීමට මෙම තරුණ ජවය අවාසනාවකට මෙන් ඒගොල්ලොන් ප්‍රයෝජනයට ගන්නවා. අල්ලාහ් සුබ්හානහු තාලාගේ කිතියනි අද මේ මස්ජිදේ මට බොහෝමයක්ම පේන්නේ තරුණ මුහුණවල්. එම නිසා මේ තරුණයන් සම්බන්ධ විශේෂ පණිවිඩයක් අපි අනිවාර්යයෙන්ම ලබා දිය යුතුයි. මෙම තරුණයන්වට අදාළ මඟ පෙන්වීම් තරුණයන් තමන්ව හදා ගැනීමට අදාළ සියලුම ක්‍රියාකලාපයන් සම්බන්ධ පැහැදිලි දර්ශනයක් පැහැදිලි අවබෝධයක් අපි සියලු දෙනාටම අත්‍යවශ්‍යයි. අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියෙනි අල්ලාහ් සුබ්හානහු තාලා නබිතුමාණන්ගේ මාර්ගයෙන් අපට විශේෂ දෙයක් කියනවා. ඒ තමයි ස්වර්ගයට පිවිසෙන්නන් සියලු දෙනාම තරුණයන් වරක් නබිතුමාණන් ළඟට මහලු කාන්තාවක් ඇවිල්ලා ප්‍රශ්න කරනවා. නබිතුමනි මට ස්වර්ගයට පිවිසෙන්න හැකියාව ලැබේද කියා ප්‍රශ්න කරනවා. නබිතුමාණන් සිනා මොහොසකින් කියනවා ඔබතුමියට ස්වර්ගයට යන්නේ ලැබෙන්නේ නැහැ කියලා. එතුමිය උඩ ගිහිල්ලා බිම වැටෙනවා. එතුමියට දරාගන්න බැරි කනගාටුවක් කනගාටුවක් ඇති වෙනවා. නබිතුමාණන් එතුමියට කියනවා ඇත්ත වශයෙන්ම ස්වර්ගයට පිවිසෙන්නේ තරුණ පිරිසයි. මේ සම්බන්ධ අල්ලාහ් සුබ්හානහු තාලා සූරතුල් වාක්‍යා පරිච්ඡේදයේ 36 සහ 37 වෙනි වාක්‍යයේ මෙසේ අපට කියනවා ෆජල්නාහුන්න අබකාරා උරුබන් අත්‍රාබා අපි ඔවුන් කන්‍යාවන් වශයෙන්ද ඒ වගේම සම වයසට අදාළ පිරිසුන් බවටද ඒ වගේම පෙම්බලවර වූ එකිනෙකා ආදරය අනුකම්පාව ලබා දෙන පිරිසක් බවටද අපි පත් කරන්නෙමු කියලා අල්ලාහ් සුබ්හානහු තාලා කියමින් සුවෙක්ගේට පිවිසෙන්නන් තරුණ එක හා සමාන වයසට අදාළ පිරිස කියන පරිවේදය අල් කුර්ආනයෙන් අපට ලැබෙනවා. ඒ නිසා තරුණකමට තියෙන්නේ මෙලොවේ පමණක්ම නෙවෙයි මරණින් මතු ජීවිතයේදී තරුණකමට තමයි මේ යෞවනියට තමයි ප්‍රධානම මූලිකම ස්ථානය තියෙන්නේ කියන පණිවිඩය ඉස්ලාම අපට ලබා දෙනවා. එම නිසා මෙම තරුණ භාවය තරුණකම අපි රැකගනිමින් තමන්ටත් යම් කිසි සෙතක් කරමින් සමාජයටත් යම් කිසි සෙතක් කරන්න පුළුවන් බලයක් බවට ජවයක් බවට අපි මේ තරුණකම පරිවර්තනය කළ යුතුයි. එයට අපට අවශ්‍ය වෙන්නේ මොනවාද? ඉස්ලාම් තරුණයන්ගෙන් බලාපොරොත්තු වෙන දේවල් ටිකක් පොඩ්ඩක් අපි මතක් කරගමු. විශේෂයෙන් ඉස්ලාම් තරුණයන්ගෙන් ප්‍රධාන වශයෙන්ම බලාපොරොත්තු වන්නේ අවංකකම. අද අපි දකින දෙයක් තමයි තරුණයන් ගැන කතා කරද්දී තරුණයන්ට අවංකකමක් නැහැ.
ඉතාමත්ම තමන්ගේ හිතාමතා ඕනෙම දෙයක් කරන්න ඉදිරිපත් වෙන කොටසක් මානසික රෝගීන් කියලා පවා සමහරුන් තරුණවන්නේ තරුණයන්ව හඳුන්වනවා. නමුත් ඉස්ලාම අපට කියන්නේ තරුණයන් ප්‍රථම වශයෙන් අවංක විය යුතුයි. ඒ වගේම තමන්ගේ එඩිතරකම පෙන්විය යුතුයි. සාධාරණ වෙනුවෙන් ඒ අය ඉදිරිපත් විය යුතුයි. ආදරය අනුකම්පාව හුවමාරු කරගත යුතුයි. කලබලකාරී නොවිය යුතුයි. කලහක්කාරී නොවිය යුතුයි. ඒ වගේම කම්පණයට පත් නොවිය යුතුයි. කේන්තියාමෙන් වැළකී සිටිය යුතුයි. විරකියාවක යම්කිසි පරිසරයකට විරකියාවක් නිසාම ඒගොල්ලන්ට යම්කිසි හානියක් ප්‍රශ්නයක් ඇති වෙනවා නම් ඒවා දරාගෙන රැකියා සම්පත සහිත යම්කිසි ප්‍රාදේශයකට ඒ අය සංක්‍රමණය විය යුතුයි යන විශිෂ්ට පණිවිඩය ඉස්ලාමයේ හරහා අපට ලැබෙනවා. අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියෙනි. නමුත් මේ සියලුම පණිවිඩවලින් අපි ඈත් වෙලා අපගේ තරුණයන් අද සුපෝපභෝගී ජීවිතයක් වෙනුවෙන් මේ සියල්ලක්ම හොඳ දේවල් සියල්ලක්ම කැප කරලා අන්තිමට ගිහිල්ල වැටෙන්නේ ජරා ගොඩවල් වලට. අපි අද දකිනවා අපගේ තරුණ පරම්පර අධි යායුතු ගමන අමතක කරමින් යායුතු ගමනින් අයින් වෙලා ඈත් වෙලා අද යන්නේ වෙන ගමනක. ඉස්ලාම් බලාපොරොත්තු වෙන එම ගමනේ නිරත වෙන තරුණ පිරිසේ සංඛ්‍යාව ඉතාමත් අටලොස්සක් පමණයි. ජාත්‍යන්තර වශයෙන් අපි බැලුවොත් අපට තේරෙනවා ලෝකේ මතුවන ලෝකේ සිදුවන වැරදි පාප ක්‍රියාවන් වල නිරත වෙන ජන කොටස් අතරින් 90%ක්ම ඉන්නේ කවුද? මෙම තරුණ ජනතාව, තරුණ පරපුර තමයි වැඩි හරියක්ම පාප ක්‍රියාවන්ට නියලෙන්නේ. ඒ වගේම වැරදි වලට නියවෙන්නේ. අපි දන්නවා ඕනෑම සිරගයක් අරන් බලන්න මේ සිරගෙවල් වල සිරපත් කන අයගෙන් 90%ක්ම තරුණ උදවිය. ඒ නිසා මේ අය සම්බන්ධ අනිවාර්යෙන්ම විශේෂ අවධානයක් අත්‍යවශ්‍ය බව අපට සාමාන්‍යයෙන් තේරෙනවා. සාමාන්‍යයෙන් අද තරුණ අය කියද්දී ඒගොල්ලන්ගේ අවධානම විශේෂයෙන් යොමු වෙන්නේ අද අන්තර්ජාලයට යොමු වෙලා තියෙනවා, සංගීතයට යොමු වෙලා තියෙනවා, එහෙම නැත්නම් ක්‍රීඩාවන් වලට යොමු වෙලා තියෙනවා. මේවට යොමු වෙන්න ඕන යොමු වෙන්න එපායි කියලා අපි කියන්නේ නැහැ. යොමු වෙන අවස්ථාවේදී ඒවා සීමා කරගන්න වේලාවකට පමණක් මේ වගේ විවේක වේලාවක මේ වගේ විනෝදාත්මක ක්‍රියාන්වල නිරත වීමට ඉස්ලාමයේ අනුමැතිය තියෙනවා. නමුත් මේ වගේ දේවල් වෙනුවෙන්ම ජීවිතේ කැප කරලා තරුණකම නැති කරගන්න එපායි කියලා ඉස්ලාම අපට උගන්වනවා. ඒ වගේම අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියෙනි, අද තරුණයන්ව ඉලක්ක කරගෙන දේශපාලකයන් ඉතා දැඩි ලෙස කටයුතු කරනවා. කලින් කියපු ආකාරයට ආගමික නායකයන් පූජකවරුන් කියා ගන්නා සමහර පිරිස් මේ තරුණ ජවය තමන්ගේ සැඟවුණු ඉලක්ක ඉෂ්ට කර ගැනීමට භාවිතා කරනවා. මේ දේ අපි හරි ආකාරව වටහා ගත යුතුයි. මේ නිසාම තමයි අපි දන්නේ සහෝදරවරුනි, අද විශේෂයෙන් අපගේ මුස්ලිම් තරුණයන් තමන්ට හරියාකාර ඉස්ලාමීය පණිවිඩය නොලැබුණු හේතු නිසා ත්‍රස්තයන් බවට පරිවර්තන වෙනා ඉන්නවා. එහෙම නැත්නම් ඒ අය ප්‍රචණ්ඩකාරී ක්‍රියාකලාපවල නිරත වෙනවා. ඒ වගේම අන්ධකාරී ලෙස තමන්ගේ හැඟීම් ඉදිරිපත් කරමින් ඉස්ලාමයට පටහැනිව, නබිතුමාණන්ගේ දර්ශනයට පටහැනිව, අල් කුර්ආනයට පටහැනිව අපගේ මුස්ලිම් ප්‍රජාව විශේෂයෙන්ම තරුණ ප්‍රජාව කටයුතු කරමින් සිටිනවා. අන්තවාදී මුද්‍රණය පවා මෙම තරුණ මුස්ලිම් පිරිසට ලැබීමට අදාළ වුණු ප්‍රධානම හේතුව තමයි ඉස්ලාම් උගන්වන ඉගැන්වීම් වලින් ඈත් වෙලා අයින් වෙලා තමන්ට ඕන කරන හිතුවක්කාර ගමනකට නියලීමයි. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ලංකාව වගේ රටක ජීවත් වෙන මුස්ලිම් තරුණ ප්‍රජාව විශේෂයෙන් අන් ආගමික තරුණ ප්‍රජාවන් සමග එකමුතුව කටයුතු කළ යුතුයි. අපි දන්නවා අපේ රටේ විශේෂයේ ගම් ප්‍රාදේ ගමක යම්කිසි උද්ඝෝෂණයක්, යම්කිසි වැඩපිළිවෙලක්, එහෙමත් නැත්නම් යම්කිසි ශ්‍රමදානයක්, ඒ වගේම වැඩ වර්ජනයක් ඉදිරිපත් වන මොහොතක
විශේෂ මුස්ලිම් තරුණයන් මේ ක්‍රියාවල් වලට නියලෙන්නේ නැහැ. මේවායින් ඈත් වෙලා මහජාතියෙන් ඒ වගේම බහුතර ජාතිය තමන්ගේ වෑයම ඉදිරිපත් කරලා ලබා ගන්නා සියලුම අයිතිවාසිකම් භුක්ති විඳීමට පමණක් කෑදරකම් පෙන්වන තරුණයන් බවට අවාසනාවකට මෙන්න අද මුස්ලිම් තරුණයන් පරිවර්තලා ඉන්නවා. මම පැහැදිලිවම දෙන උපදෙස මේකයි. අපේ ගමේ යම්කිසි ශ්‍රමදානයක් යම්කිසි උද්ඝෝෂණයක් පරිසරය වෙනුවෙන් තමන්ගේ එදිනෙදා ජීවිතයේ උන්නතිය වෙනුවෙන් සිදුවෙනවා නම් මුස්ලිම් තරුණයන් අනිවාර්යයෙන්ම එම උද්ඝෝෂණ වලට සහභාගී වේ යුතුයි. ඒ වගේමම වැඩවර්ජන වලට නියැලු යුතුයි. ඒ වගේම තමන් යම්කිසි ආකාරයකින්ම ශ්‍රමදානයටත් තමන්ගේ දායකත්වයක් ලබා දෙන්න පුළුවන් නම් ඒටත් ලබා දිය යුතුයි. නමුත් විශේෂයෙන් තවත් අවධානමක් ඔබලාට මතක් කරන්න ඕන. අද දේශපාලකයන් පවා උද්ඝෝෂණ වලට තරුණයන්ව කැඳවනවා. සමහර ආගමික පූජකවරුන් උද්ඝෝෂණ වලට කැඳවනවා. මෙතෙන්දී අපි විශේෂයෙන් අවධානමට ලක් කළ යුත්තේ දේශපාලන වාසි උදෙසා ආගමික ඒ වගේම ප්‍රචණ්ඩත්වය වෙනින් ඉදිරිපත් වෙන යම්කිසි ක්‍රියාවක් නිසාම උද්ඝෝෂණයක් සිදු වෙනවා නම් යම්කිසි වැඩපිළිවෙලක් සිද්ධ වෙනවා නම් ඒ හරහා ආගම්වාදය ඉස්මතු වෙනවා නම් ඒ වගේම ඒ හරහා ප්‍රචණ්ඩත්වයට යම්කිසි රුකුලක් වෙනවා නම් ත්‍ස්ත ක්‍රියාවකට අදාළ වෙනවා නම් අන්තවාදී මුද්‍රණය යම්කිසි ආකාරයෙන් ඒ හරහා ලැබෙනවා නම් එවැනි උද්ඝෝෂණ වලට එවැනි ශ්‍රමදාන වලට එවැනි ඒ වගේම වැඩ වර්ජන වලට අපි සහභාගී නොවිය යුතුයි. අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතේනි මුස්ලිම් නොවන උදවිය අපට දෙන ප්‍රධානම චෝදනාවම තමයි අපි අපගේ වෑයම අපගේ උත්සාහය අපි ඉදිරිපත් කරලා කැප කරලා ජීවිත පුද කරලා අපි ලබා ගන්නා උරුමයන් අපි ලබා ගන්නා සියලුම වරප්‍රසාද වරදානයන් මේ සුළුතර මුස්ලිම් දෙමළ අය කිසිම උනන්දුවකින් තොරව කිසිම තමන්ගේ කැපවීමකින් තොරව භුක්ති විඳින්න ඉන්නවයි කියන එම බරපතලම චෝදනාව. මෙවැනි බරපතල චෝදනාවලට ප්‍රධානම හේතු වුණේ අපගේ තරුණ පරම්පරාව මෙවගේ ක්‍රියාවන්වල තමන්ගේ දායකත්වය ලබා නොදීමයි. ඒ නිසා අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතිනි මේ සම්බන්ධ මම විශිෂ්ට අවධානමක් ඉදිරිපත් කිරීමට සූදානම් වෙමි. ඒ වගේම අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතිනි ඉස්ලාමීය පැත්තෙන් බැලුවොත් නබිතුමාණන් අපට කියන්නේ ඔබලා තරුණකම රැකගත්තේ නැත්නම් තරුණභාවය හරියාකාරව ඔබලා භාවිතා කරේ නැත්නම් තරුණභාවය ඔබලා ප්‍රයෝජනෙටපත් කරගත්තා නම් ඔබට මෙලොවේ ගැලවීමක් නැහැ පරලොවෙත් ඔබලාට ගැලවීම ලැබෙන්නේ නැහැ කියන පණිවිඩය තමයි ඉස්ලාම අපට ලබා දෙන්නේ. ඒ නිසා තමයි අපි දන්නව නබිතුමාණන් කියනවා අල්ලාහ් තාලා ඉදිරියේ විනිශ්චය දිනේ සියලුම ගැතියන් ප්‍රශ්න හතරකට උත්තර දීලා පමණයි අඩියක් ඉස්සරහට හෝ පස්සට තියන්න තමන්ගේ හැකියාව ලබා ගන්නෙ කියලා. ඒ ප්‍රශ්න වලින් එක ප්‍රශ්නයක් තමයි තමාගේ තරුණභාවය මෙලොවදී කොයි ආකාරයට ගත කළේද කියන එම ප්‍රශ්නය. එම ප්‍රශ්නයට යම් කිසි ගැතියෙක් අල්ලාහ් තාලාගේ මූල ධර්මය අනුව තමා ජීවිතය මෙලොවේ ඉදිරියට ගෙනිච්චා කියන එම උත්තරය ලබා දෙනතුරු එම මහේශර් පිට්ටනියෙන් අඩියක් ඉස්සරට හෝ පස්සට තියන්න ඌට හැකියාව ලැබෙන්නේ නැහැ කියා මුහම්මද් නබිතුමාණන් කියනවා. ඒ වගේම නබිතුමාණන් කියනවා මෙලොවේ අල්ලාහ් සුබ්හානහු තාලාගේ මූල ධර්ම වලට ලැබිව කිට්ටු ජීවිතයක් ඇති කරගත්ත පුද්ගලයාට එම විවිෂ්ඨ විනී දිනයේදී මරණින් මතු ජීවිතයේදී සෙවණක් නැති එම මහේශර් පිට්ටනියේ අල්ලාහ් සුබ්හානහු තාලාගේ තමාගේ සෙවණ ලබා දෙන බව කියන කණ්ඩායම් හතකින් එක කණ්ඩායමක් තරුණයන් සම්බන්ධයි. එම තරුණයන් තමාගේ ජීවිතය ඉස්ලාමීය අල්ලාහ්ගේ මූල ධර්මයට අනුව මෙලොවේ පවත්වාගත් නිසා ඒ ඇයට අල්ලාහ් සුබ්හානහු තාලාගේ සෙවණ ලැබනවා කියා මුහම්මද් නබිතුමාණන් කියනවා. මේ වගේම අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියනි නබිතුමාණන් තවත් වරක් කියනවා ඔබලාට මුහුණ දීමට තිබෙන අවස්ථාවන් පහක් අදියරක් සම්බන්ධ මතක් කරලා
ඒ අදියර පහෙන් ඔබලා නිදහස් වෙලා ගැලවීමට උදාල ගැලවීමට අදාළ මගක් ඔබලා සොයාගෙන ඔබලාව ගලවා ගන්නාතුරු ඔබලාට සත්‍ය ජයග්‍රහණය නැහැ කියලා මොහොමද පිටුමානම් කියනවා. ඉගතනිම් ඛම්සන් ඛබ්ල ඛම්ස් ඔබලාගේ ජීවිතයේ අදියර පහක් පැමිණීමට පෙර තවත් අදියර පහක් ඇවිල්ලා එම අදියර පහ උදුරා ගැනීමට පෙර එම අදියර පහ ඔබලා උපයෝගී කරගන්න කියා නබිතුමාණන් කියනවා. ඒ අදියර පහෙන් එකක් තමයි තරුණභාවය. මේ තරුණකම කියන්නේ හැමදාම තිබෙන දෙයක් නෙවෙයි. අද තරුණියන් බවට ඉන්න උදවිය හෙට මහලුන් බවට පත්වෙනවා. මහලුකමට පත්වීමට පෙර එම තරුණභාවය ඉස්ලාමීය මූලධර්මයට අනුව අල්ලාහ් සුබ්හානහු තආලාගේ අල් කුර්ආනයේ වත්පිළිවෙලට අනුව නබිතුමාණන්ගේ මඟ පෙන්වීමට අඩුව එම තරුණභාවය අපි කටයුතු කරගත යුතුයි කියන පණිවිඩය ඉස්ලාම අපට ලබා දෙනවා. ඒ නිසා අල්ලාහ් සුබ්හානහු තආලාගේ ගැතියදී මෙම තරුණකම කියන්නේ හැමදාම රැක ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. අද අපගේ සමහර උදවිය මෙම තරුණකම රැක ගන්න නැයි හැමදාම එදිනෙදා ජිම් වලට යනවා. තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය හරි පැත්තකට තියාගෙන තරුණකම අකණ්ඩව පවත්වා ගන්න කියන පුළුවන් මනසින් ජීවත් වන තරුණ පිරිසක් අපි අතර සිටිනවා. මේක වැරදි කියලා කියන්න ආවේ නැහැ. නමුත් මේ වගේ තමන්ගේ සෞඛ්‍යයට පමණක් තරුණකම අකණ්ඩව පවත්වා ගන්න පුළුවන් කියන එම හැඟීමෙන් තරුණ මානෙන් අපට ජීවත් වෙන්න ඉස්ලාම් කියලා නැහැ. මෙම තරුණකම කියන්නේ යම් කිසි කාලයකට සීමා වච්ච දෙයක්. ඒ කාලය ඔබගෙන් උදුරා ගැනීමට පෙර එම කාලයෙන් ඔබ සම්පූර්ණ ඵල ප්‍රයෝජන ලබා ගන්න කියලා තමයි ඉස්ලාම් අපට කියන්නේ. ඒ නිසා අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියනි මුස්ලිම්වරුන් වශයෙන් අපගේ තරුණයන් සම්බන්ධ අපට විශේෂ කැක්කුමක් අවශ්‍යයි. තරුණයන් වශයෙන් තමන්ගේ ජීවිතයට අදාළ ප්‍රධානම මංසන්ධියක් කියන එම අදහස නිසා තරුණයන් මේ තරුණකම සම්බන්ධ විශිෂ්ට අවධානමක් යොමු කළ යුතුයි. ඉතින් මේට ප්‍රධාන වශයෙන් ඉස්ලාම් අපට උගන්වන්නේ ඉස්ලාම් අපට කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔබලා නිතර අල්ලාට අවනත වන ක්‍රියාවන් වල පමණක් කරන්න. විශේෂයෙන් මේ තරුණයන්ට මේ වගේ දේවල් කරන්න හරි අමාරුයි. තරුණයෙක්ව පල්ලියට යවන්න, තහජ්ජ සලාතයට නියැලෙන්න කියලා අපි උනන්දු කරන්න, සදකා එකක් දන් දීමක් කරන්න, දෙමව්පියන්ට අවනත වීම සම්බන්ධ, ඒ වගේම අන්නාගමිකයන් සමග සුහඳව තමන්ගේ එදිනදා ජීවිතය අදාළ සියලුම දේවල් වලට එකට කටයුතු කිරීම සම්බන්ධ, අසල්වැසියා සම්බන්ධ සුහඳ සම්බන්ධතාවයක් ඇතිකර ගැනීම සම්බන්ධ, ආරවුල් ජීවිතයක් තෝරා ගැනීම සම්බන්ධ අපි කතා කරද්දී මේවා තරුණයන්ට ආකර්ෂණීය වෙන්නේ නැහැ. අද ජීවත් වෙන තරුණයන්ට ආකර්ෂණීය වෙන්නේ මොකද්ද? දුම්පානය, දුම්වැටිය, මත්කුඩු, මත්පැන්, දුරාචාරය, මේ වගේ දේවල් වලට තමයි අද තරුණයන් යොමු වෙලා ඉන්නේ. විශේෂයෙන් සූදු සෙල්ලම් කිරීම වගේ දේවල් වලට තරුණයන් ඇබ්බැහි වෙලා තමන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය කරමින් තමන්ට දිය යුතු අයිතිවාසිකම් උල්ලංඝනය කිරීම නිසා සමාජයටත් ඒ අය කරන්නේ බරපතලම වැරද්දක්. අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතිදී මේ සම්බන්ධ තරුණයන් මුලින්ම අවබෝධ කරගත යුතුයි. තරුණයන් තමන්ගේ වගකීම අවබෝධ කරගත යුතුයි. එම වගකීම ඉටු කිරීම හරහා සමාජයට යම්කිසි දායකත්වයක් ලබා දෙන්න පුළුවන් හැකියාව තමා සතු තියෙන බව හඳුනාගෙන සමාජයට ඒ හැකියාව හරහා උපරිම දායකත්වය ලබා දෙන්න කියලා තමයි ඉස්ලාම අපට කියන්නේ. ඒ උපරිම දායකත්වය හරවා මෙලොවේ පමණක්ම නොවේ මරණින් මතු ජීවිතයේ ඒ තරුණයාට ලැබෙන්නේ ජයග්‍රහණය කියලා තමයි ඉස්ලාම අපට හඳුන්වලා දෙන්නේ. ඒ වගේම තරුණෙක් වුණාම අනිවාර්යයෙන්ම ධාර්මිකව ඔහු ධනය උපයාය ධාර්මිකව ඔහු ධනය උපයීමට ඔහු ඉදිරිපත් විය යුතුයි. අපි දන්නවා ධනය උපයනවායි කියන්නේ හම්බ කරනවායි කියන්නේ තරුණයන්ට දැන් හරි ලේසි. කුඩු ව්‍යාපාරයක නිලත වුණා, එහෙම නැත්නම් තමන්ගේ ශරීරය වික්කා, තරුණ තරුණියන් ශරීරය වික්කා, යම් කිසි ආකාරයක මෙලොවට අදාළ ආස්වාදයක් ලබා ගන්න පුළුවන්
හදිස්සිම ක්‍රමේ ශනික්‍රම ක්‍රමේ හොයාගෙන ඒ වෙනුවෙන් ඉදිරිපත් වෙනවා එතෙන්දි ඉස්ලාමීය වත්පිළිවල්ගෙන ඉස්ලාමීය නිර්දේශගෙන ඉස්ලාමීය නීති රීතිගෙන ඔවුන් අවධානයට ගන්නේ නැහැ අල්ලාහ් සුබ්හානහු ව තාලාගේ ගෙතේනි මේ තරුණ පරම්පරාවට අදාළ ලොකුම රෝගයක් මෙම රෝගයෙන් අනිවාර්යයෙන්ම අපගේ තරුණ පරම්පරාව අපි ගලවා ගත යුතුයි ඉස්ලාම් කියාදෙන නිසි මාර්ග උපයම් සම්බන්ධ ඉස්ලාම් ලබා දෙන නිසි පණිවිඩය මේ තරුණයන්ට අපි ලබා දෙ යුතුයි ඒ වගේම නබිතුමාණන්ගේ ආශිර්වාද අපට අවශ්‍ය නම් නබිතුමාණන්ගේ මඟ පෙන්වීම අපි අනිවාර්යයෙන්ම අනුවර්තනය කළ යුතුයි අනුවර්තනය නොකළ එය පිළිපදින්නේ නැතුව නබිතුමාණන්ගේ ආශිර්වාද කිසි කෙනෙකුට ලැබෙන්නේ නැහැ අපගේ තරුණයන් නබිතුමාණන්ගෙන් අල්ලාහ් සුබ්හානහු තාලාගෙන් ආශිර්වාද බලාපොරොත්තු වෙනවා ඉතින් මේ වගේ දේවල් බලාපොරොත්තු වෙන්නට පෙර ඔවුන් තමාව හදාගත්තද නැද්ද කියන එම ප්‍රශ්නෙට උත්තරය සෙවිය යුතුයි ඒ වගේම අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතෙනි තරුණයන්ගේ ජයග්‍රහණය සම්බන්ධ විශේෂයෙන් නබිතුමාණන් මතක් කිරීමක් කරනවා නබිතුමාණන් කියනවා යම් කිසි තරුණයෙකුට තමාගේ දෙමෝපියන් අල්ලාහ් ඉදිරියේ බැගෑපත්ව ප්‍රාර්ථනා කරනවා නම් ඒ තරුණයාගේ ගැලවීම සම්බන්ධ තරුණයාගේ ජයග්‍රහණය සම්බන්ධ තමාගේ අර තරුණයාගේ දෙමෝපියන් ප්‍රාර්ථනා වලට නිරත වෙනවා නම් ඒ තරුණයා තරම් ආශිර්වාදලත් තරුණෙක් මෙලොවේ නැති බව නබිතුමාණන් කියා සිටිනවා ඒ නිසා අල්ලාහ් සුබ්හානහු තාලාගේ ගැතියනි අවසාන වශයෙන් මේ තරුණකමට ප්‍රධාන වශයෙන්ම හානි කරන ශක්තිය තමයි මිතුරුකම තරුණයන් හොඳ මිතුරුවන් තෝරා ගන්න ඕනේ තමන්ගේ මිතුරන් නිසාම විනාශ වෙන ජීවිතයේ ඉතාමත්ව පහත්ම තත්වයට වැටෙන තරුණයන් සම්බන්ධ අපි දන්නවා ඒ නිසා තරුණයන් විශේෂයෙන්ම අවධානයට ලක් කර ගන්න ඕනේ හොඳ සිල්වත් මිතුරන් තෝරා ගැනීමට ඒ අය ඉදිරිපත් වෙන්න ඕන මේ හරහාම තමයි අපට පුළුවන් වෙන්නේ හොඳ තරුණයන් බවට පත් වෙන්න ඒ වගේම අවසාන වශයෙන් මම නැවත මතක් කරන්නේ මේක මෙයයි අපේ තරුණයන් වශයෙන් අපි ලං කරගත යුත්තේ නිහතමානී ආගමික නායකයන්ව නිහතමානී පූජකවරුන්ව නිහතමානී නායකයන්ව ත්‍රස්තය ත්‍රස්තවාදය ප්‍රචණ්ඩත්වය වගේ දේවල් වලට අනුබලය ලබා දෙන රුකුලක් වන ඒ වගේම ඒ වෙනුවෙන්ම ඉදිරිපත් වෙලා තමන්ගේ සැඟවුණු ඉලක්ක තමන්ගේ සැඟවුණු අදිස්ථානයන් ඉලක්ක කරගනිමින් තරුණ පරපුර තමන්ගේ පැත්තට ඇදගන්න ඒ වගේම තමන්ගේ පැත්තටම හරව ගන්න උත්සාහ කරන විශේෂයෙන් මේ ආගමික නායකයන්ගෙන් මේ සාමාන්‍ය නායකයන්ගෙන් පූජකවරුන්ගෙන් මේ තරුණ ප්‍රජාව තමන්ව බේර ගන්න ඕන එසේ නැත්නම් අවසාන වශයෙන් අන්තවාදයක් වෙලා ත්‍රස්තවාදයක් වෙලා ප්‍රචණ්ඩත්වයට යට වෙලා කුඩුකාරයෙක් වෙලා එහෙම නැත්නම් ඉතාමත්ම අශීලාචාර අසභ්‍ය සිල්වත් විරුද්ධවාදියෙක් වෙලා මෙලොවෙන් සමුගන්න සිද්ධ වෙනවා ඒ නිසා මේ අවසාන පණිවිඩය මතක් කරමින් නැවත වතාවක් මුස්ලිම්වරුන් වශයෙන් අපගේ දායකත්වය තරුණයන් වශයෙන් අපි ඉදිරිපත් කරමු මුස්ලිම් තරුණයන් වශයෙන් අපි ජීවත් වෙන සමාජයටත් ඉදිරියට එන පරම්පරාවටත් යම් කිසි මඟ පෙන්වීමක් ලබා දෙන්න පුළුවන් තරුණ පරම්පරාවක් බවට අපි පරිවර්තන වෙනමු බාරකල්ලා ලනා වලකුම් බිල් කුර්ආනි රදීම් ونفعنا بالآيات وذكر الحكيم إنه تعالى ملك الرؤوف الرحيم واستغفره إنه هو الغفور الرحيم